කියලා කියනවා ගොල්ලා හැමෝටම. ඔගොල්ලන්ට මතක ඇති මං මීට කලිනුත් ටියුටෝරියල් එකකින් ඔගොල්ලන්ට කරලා පෙන්නවා කොහොමද වයිෆයි හොට්ස්පොට් එකක් හදාගන්න කියලා. එතෙන්දී අපි එදා කරේ වයිෆයි හොට්ස්පොට් එකක් ක්‍රියේට් කරගෙන ඒක හරහා අපේ තියෙන මොබයිල් ඩිවයිස් නැත්නම් ස්මාර්ට් ඩිවයිසස් එක ෆයිල් ෂෙයා කරගන්න එක තමයි මූලික වශයෙන්ම කරලා බැලුවේ. දැන් මේ ගොඩක් දෙනෙක්ට අවශ්‍යතාවයක් එනවා, දැන් අපේ කම්පියුටර්ස් දෙකක් අතර හරි නැත්තම් කම්පියුටරේ තියෙන ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හරි නැත්තම් ෆයිල්ස් හරි අපිට තව ඩිවයිසස් අතර ෂෙයා කරගන්න. ඉතින් මේ වගේ දේවල් කරන්න ගියාම දැන් විශේෂයෙන්ම දැන් ෆයිල් ෂෙයා කරගන්න එක අපි පොඩ්ඩක් අමතක කරමු. ඊට වඩා දැන් අපි හිතමු ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක වගේ ෂෙයා කරගන්න ගියොත් සමහර වෙලාවට අපිට මේවට වෙනම ඩිවයිසස් සල්ලි තියලා කඩින් ගන්න. එහෙම නැත්තම් මේ ටිකක් වියදම් අධික ක්‍රමවලට යන්න. ඉතින් දැන් මේ අපි අද බලන්න හදන්නේ මේ කිසිම අමතර වියදමක් නැතුව අපිට ඉතාම සරලව මේදී කරගන්න පුළුවන් කොහොමද කියලා. එතකොට මේකට විශේෂයෙන්ම කියන්න ඕන දැන් දැන් මෙතෙන්දි පුළුවන් වෙනවා අපි ඊටම අපි දුරින් ඉඳන් පාවිච්චි කරන වයිෆයි කනෙක්ෂන් එක අපි ඊටම අපේ වයිෆයි රවුටර් එක තියෙන්නේ වෙන තැනක. අපි ඊටම අපේ කම්පියුටර් එක පාවිච්චි කරන තැන තියෙන්නේ ඊට ටිකක් දුරින්. අපි ඊටම අපේ කම්පියුටර් එකට දැනට වයිෆයි කනෙක්ෂන් එක සිග්නල් හොඳයි. නමුත් අපේ ස්මාර්ට් ඩිවයිස් එකට සමහර විට ඊතරම් ඒ තැනට සිග්නල් එක නැති වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ වෙලාවට ගොඩක් අය කරන්නේ වයිෆයි රිපීටර් ඩිවයිසස් එකක් පාවිච්චි කරලා ඒකෙන් මේක වැඩි කරගන්න එක. ඒක කරන්න ගියත් අපිට ලොකු වියදමක් යනවා. ඉතින් මේ මොකුත් නැතුව අපිට පුළුවන්කමක් තියෙනවා මේ අද බලන්න හදන ක්‍රමවේදේ හරහා මේ අපේ ඩෙස්ක්ටොප් කම්පියුටර් එකට හරි නැත්නම් අපේ ලැප්ටොප් එකට හරි අරගෙන තියෙන වයිෆයි කනෙක්ෂන් එක හරි නැත්නම් ADSL වගේ කනෙක්ෂන් මේ අපිට ලස්සන්ට හොට්ස්පොට් එකක් හරහා අනිත් ඩිවයිසස් එක ෂෙයා කරගන්න. ඉතින් මෙතෙන්දි අපිට මූලිකව ඒ කියන්නේ බේසික්ම විදියට බලන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මම ඒක ඔයගොල්ලන්ට පෙන්නන්න. එතෙන්දී මම මුලින්ම කරන්නේ කිසිම සොෆ්ට්වෙයාර් එකක් පාවිච්චි කරන්නේ නැතුව අපිට වින්ඩෝස් වලින්ම සපයලා තියෙන පහසුකම් පාවිච්චි කරලා මේ හොට්ස්පොට් එක නිර්මාණය කරගන්නේ කොහොමද කියලායි පෙන්නන්න හදන්නේ. ඉතින් මේකදී අපි මුලින්ම ටෙම්පරරි විදියට තමයි මේක හදන්නේ. ඒ කියන්නේ මේක අපි මේ කනෙක්ෂන් එක සේව් කිරීමක් කරන්නේ නැහැ. ඒකින් අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලෝ ස්ටාර්ට් ගිහිල්ලා කන්ට්‍රෝල් පැනල් වලට යන්න ඕන. කන්ට්‍රෝල් පැනල් වලට ගියාට පස්සේ එතනින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. දැන් මේ කන්ට්‍රෝල් පැනල් වලට ආවට පස්සේ අපිට මේකේ දකින්න හැම වෙන ගොඩක් ඔප්ෂන්ස් දීලා තියෙනවා. අපිට මේකේ අපි යන්න ඕන මේ නෙට්වර්ක් ඇන් ඉන්ටර්නෙට් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා ඒක මෙන්න මේ උඩින්ම දකින්න හැම වෙන මෙතන නෙට්වර්ක් ඇන් ෂෙයරින් සෙන්ටර් කියලා තැන. ඉතින් අපි මෙන්න මේක ක්ලික් කරගත්තට පස්සේ මේ වෙන මේ දැනට අපි ඊළඟට අරගෙන යනවා. අරගෙන ආවට පස්සේ ඕගොල්ලන්ට දකින්න ලැබෙනවා මෙන්න මේකේ තියෙනවා මෙන්න මෙතන මේ වම් පැත්තේ තියෙන ටැබ්ස් මේ ලින්ක් සෙට් එකේ අපිට මේ දකින්න හම් වෙනවා මැනේජ් වයර්ලස් නෙට්වර්ක් කියලා තවත් ඔප්ෂන් එකක්. අපි බලමු මේක ක්ලික් කරගෙන මොකද වෙන්නේ කියලා. ඒක ක්ලික් කරගත්තට පස්සේ අපිව මෙන්න මේ වගේ තැනකට අරගෙන එනවා. දැන් ඔයගොල්ලන්ට දකින්න ලැබෙනවා ඇති මම දැනට මගේ PC එකත් එක්ක කනෙක් කරගෙන තියෙන Wi-Fi කනෙක්ෂන් එක තමයි මේ පෙන්නන්නේ. ඒ කියන්නේ මේන් කනෙක්ෂන් එක. අප්ඩේට් මෙතනින් ඔබ බලා ගන්න පුළුවන්. මේ විදිහට දැන් මම පාවිච්චි කරන දැනට ඩයලොග් 4G කනෙක්ෂන් එක තමයි මේ තියෙන්නේ. එතකොට අපිට මේක නෙමෙයි වැදගත් වෙන්නේ. අපි දැන් හදන්න හදන්නේ හොට්ස්පොට් එකක්. එතකොට අපි මේක හදාගන්නේ කොහොමද කියලා බලමු. එතෙන්දී මෙන්න මේ මුලින්ම මෙන්න මේ ඇඩ් කියන බටන් එක අපි ක්ලික් කරගන්න ඕන. ඇඩ් කියන බටන් එක ක්ලික් කරගත්තා පස්සේ මෙන්න මේ වගේ තව ඩයලොග් බොක්ස් එකක් අපිට ආවෙනවා. මේක ඇත්තටම විසාඩ් එකක්. මේක අපිට නෙක්ස්ට් කරගෙන යන්නයි තියෙන්නේ. මේකේ මුලින්ම දීලා තියෙනවා මේ මැනුවලි ක්‍රියේට් නෙට්වර්ක් ප්‍රොෆයිල් එක. මේක නෙමෙයි අපිට ඕන. මෙන්න මේ තැනට යන්න ඕන. මේ දෙවැනි ඔප්ෂන් එකට තමයි අපි යන්න ඕන. මේක තියෙනවා ක්‍රියේට් AD POP network කියලා එකක්.
මේක පෙන්නලා තියෙනවා this create a temporary network for sharing file and internet connection. ඒ කියන්නේ අපේ ෆයිල් සහ අපේ internet connection එක වෙන computers හරි smart devices එක හරි share කරගන්න පුළුවන් කියලා මේක දීලා දෙන. හරි ඊළඟට අපි මේක next කරගන්න. next කරගත්තාම මෙන්න මෙදි තමයි අපේ profile එක හදාගන්න අපිට දීලා තියෙන්නේ. මේක මුලින්ම අහනවා අපිට network name එකක්. ඒ කියන්නේ අපේ devices වල අපි connect වෙන්න බා මේ අදන ඩිවයිසස් වලදී අපි මේ කනෙක්ෂන් එක පෙන්වන්න ඕන මොන නමකින්ද කියලා අහන්නේ. ඉතින් මෙතෙන්ට අපිට කැමති නමක් දෙන්න පුළුවන්. ඉතින් මම මට කැමති නමක් මේකයි ටයිප් කරගන්නවා. මෙන්න මේ විදියට. ඊට පස්සේ ඔයගොල්ලන්ට කැමති නමක් මෙතෙන්ට දෙන්න. ඊට පස්සේ අපෙන් අහනවා මේක security type එක මොකක්ද කියලා. ඉතින් මේක security type එක automatically දැන් select කරගෙන තියෙන WPA2 කියන මේ option එකට. ඒතකොට මේක තමයි අපි දාගන්න ඕන. මොකද මේක තමයි security එක වැඩි. ඒ කියන්නේ මේකේ හොඳ encryption එකක් තියෙනවා. ඒ වගේම මේ connection එක කාටවත් crack කරන්න, hack කරන්න ලැබෙන්නේ නැහැ. මේ option එක දාලා තියාගත්තා. ඒකත් හරි. ඊළඟට අපෙන් අහනවා security key එක. මේකට දෙන්න ඕන password එක මොකක්ද කියලා. අඩුම අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන් මේ characters ප්‍රමාණය 8ක් වගේ. ඉතින් ඒ හින්දා මම මේකට දැනට password එක දාගන්නවා 1 2 3 4 5 6 7 8 කියලා password එක දාගන්නවා. ඔයගොල්ලෝ මේකට password එකක් දානකොට ටිකක් හොඳ strong password එකක් පාවිච්චි කරන්න. මේක අවසානයේ දීලා තියෙනවා මේ connection එක අපිට save කරන්න ඕනද කියලා. කැමති කෙනෙක්ට ඕන නම් save කරගන්න පුළුවන්. මම නම් ඒක ඉච්චර recommend කරන්නේ නැහැ. මොකද අපි මේක හදන්නේ temporary හින්දා. මොකද අපිට යාළුවෙක් ඉන්න වෙලාවට හරි නැත්නම් මේ නම ශිලාවෙකට හරි අපි මේක පාවිච්චි කරා අයින් කරලා දාගන්න විදිහට හදාගත්තා නම් හරි. මේ save කරන්න මම අවශ්‍ය නැහැ. ඒ හින්දා මම එකට click එක දාන්නේ නැහැ. යනදි කෙනෙක්ට දාගන්න පුළුවන්. මම හින්දා මෙහෙම ගෙලින්න next කරනවා. next කරාට පස්සේ ඔයගොල්ලන් පේනවා මෙතන මොකක් හරි process වෙනවා. මේ connection එක process වෙනවා පෙන්නනවා. ඊට පස්සේ මේක මේ විදිහට process වුණාට පස්සේ ඔන්න අපිට කියනවා the power is on. network is ready to use. ඒ කියන්නේ මේක පාවිච්චි කරන්න දැන් සූදානම් කරලා තියෙන කියලා අපිට පෙන්න. ඉතින් අපි දැන් මේක close කරගමු. මේක close කරගෙන මේකත් close කරගමු. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට ඇවිල්ලා බැලුවට පස්සේ මෙන්න බලන්න ඕගොල්ලන්ට මෙතන දකින්න ලැබෙනවා අපේ connection එක දැනට හැදිලා තියෙනවා. ඒ කියන්නේ දැනට මේක process වෙවි තියෙනවා. දැන් මම මගේ මෙතන dialogue connection එක මම මේක connect කරගන්නවා. මේක කනෙක්ට් කරගත්ත ගමන්ම අපිට පුළුවන්කම ලැබෙනවා ඔයගොල්ලන්ට පේනවා මගේ ඩයලොග් කනෙක්ෂන් එක කනෙක්ට් වුණා. ඉතින් ඔයගොල්ලන්ට මෙතෙන්දි පුළුවන්කම ලැබෙනවා ඔයගොල්ලෝ පාවිච්චි කරන ඩිවයිස් එකක අර අපි කලින් දුන්න මේ power soft sound කියන නම සහ password එක පාවිච්චි කරලා මේ hotspot එකට කනෙක්ට් වෙන්න. ඉතින් මේ වැඩේ ටිකක් කරදරකාරී වගේ කෙනෙක්ට හිතෙන්න පුළුවන්. අපි ඒ නිසා බලමු අපේ දෙවැනි වීඩියෝ එකේ කොහොමද මේකට හොඳ සොෆ්ට්වෙයාර් එකක් පාවිච්චි කරලා කියන තර්ඩ් පාටි සොෆ්ට්වෙයාර් එකක් යූස් කරලා අපි මේ වැඩේ කරගන්නේ කියලා.